දුවේ පුතේ අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ page 34 වල තියෙන මෙන්න මේ පාඩම let's learn modals කියන එක. let's learn කියන්නේ අපි ඉගෙන ගනිමු. modals කියන්නේ මෙන්න මේවට should, can, must කියන වගේ ඒවාට ආකාරය පිළිබඳ අපි ඉගෙන ගනිමු. එතකොට දැන් මෙතන ඔයගොල්ලෝ දන්නවා මේ should කියන වචනේ අපි අහලා තියෙනවා. can කියන එක අපි තුනේ පන්ති ඉඳලම අපි පොත්වල තියෙනවා. must කියන එක තියෙනවා. අපි විශේෂයෙන් ඉගෙන ගන්නවා. බලමු මේ මොනවද විශේෂ තේරුම් කියලා. දැන් should කියන එක අපි යොදන්නේ ඇත්තටම යුතුයි කියන තේරුමට. යුතුයි. හැබැයි must කියන එක යොදන්නේත් යුතුයි කියන තේරුමට. දැන් අපි කිව්වොත් එහෙම you should brush your teeth twice a day කියන්නේ you should ඔබ යුතුයි brush කරන්න. මදින්න your teeth ඔබගේ දත් twice a day. twice කියන්නේ දෙවතාවක් a day දිනකට දෙවතාවක් ඔබ දත් මැදිය යුතුයි කියන එකයි ඔය කියන්නේ. හැබැයි මේ must කියන එක පාවිච්චි කරොත් you must stay at home and rest කිව්වොත් ඒක අර should කියන එකට වඩා ප්‍රබල strong idea එකක් දෙන්නේ. No, you must stay at home. නෑ ඔබ ගෙදර stay වෙලා ඉන්න ඕන. නැවතිලාම ඉන්න ඕන at home and rest. ඔබ විවේක ගන්න ඕන. මොකද ඒක ප්‍රබල අදහසක් තියෙන ડોක්ටර් කෙනෙක් කියන්නේ නේද? බලමුකෝ අපි මෙතන දැන් මේ can කියන එක අපි කතා කරේ නෑනේ තාම. අපි ඩයලොග් එක පොඩ්ඩක් කියවමු බලන්න. You should brush your teeth twice a day. මේ උපදේශ මෙතන තියෙනවා නේද? ඔබ දවසකට දෙවතාවක් should brush මැදිය යුතුයි දත්. ඒක එච්චර ලොකු අයිඩියා එකක් නෙමෙයි. ප්‍රබල අදහසක් විදිහට නෙමෙයි කියන්නේ ඔබ ඒක කළ යුතුයි කියන අදහස. ඒතර මෙතන ඩයලොග් එකේදී නම් Doctor, can I go to school next week? Doctor, can කියන්නේ පුළුවන්. ඒතර මේ කතරුකින් ඉස්සරහට වුණාම පුළුවන්ද? Can I go? මට යන්න පුළුවන්ද? To school next week? ඊළඟ සතියේ මට යන්න පුළුවන්ද ඉස්කෝලේ? I have missed many lessons. අන්න බලන්න හොඳ ළමයෙක් නේද? යා කියනවා I have missed මට මිස් වෙලා තියෙන්නේ මගේ ඇහැරලා තියෙන්නේ many lesson බොහෝ lesson. හැබැයි ඒතකොට ડોක්ටර් කියනවා no, you must stay. ඔබ stay විය යුතු නැවතී සිටිය යුතුමයි at home ගෙදර and rest. ඔබ විවේක ගත යුතුමයි. මොකද අධ්‍යාපනයට වඩා ගොඩක් වැදගත් මේ සෞඛ්‍ය කියන එක නේද? මලොත් මොකක්වත් නැහැ නේද? අපි නිරෝගීව ඉන්න ඕනේ. එතකොට තමයි අපිට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙතන should කියලා කියන්නේ යුතුයි කියන එක. හැබැයි මෙතන must කියන්නේ ප්‍රබල අදහසක්. අපි මේ examples කරනකොට activities කරනකොට තව කොට තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ can කියන එක යොදන්නේ පුළුවන් කියන එක කතරුකින් ඉදිරියට ගත්තාම පුළුවන්ද කියන එක. ඉතින් මෙන්න මේ අදහස අපිට තව දක්වලා තියෙනවා. must and should ගැන තව ඉංග්‍රීසි වලින්ම මේ විදිහට ඔබේ පොතේ දීලා තියෙනවා. must and should are used මේ දෙක පාවිච්චි කරන්නේ to give දෙන්නට advice එකක්. උපදේශයක් දෙන්න and express necessity ප්‍රකාශ කරන්න. necessity කියන්නේ අවශ්‍යතාවය කියන්නේ යුතුයි කියන එක. යුතුයි ඒ වගේම මේ උපදේශක් විදිහට ක්‍රියාත්මක වෙනවා. must is stronger than should. must කියන එක stronger ප්‍රබල වෙනවා අදහසක් විදියට than should. ඔන්න ඔය අදහස කියලා දෙන්නේ. ඉතින් අපි තව බලමු මේක තව activities ටික අපේ පොතේ දීලා තියෙන කරන්න. activity 11 එකේ දීලා තියෙනවා match the pictures with the sentence. මේ පින්තූර match කරන්නලු sentences එක වාක්‍ය සමග write the letter of the picture. මේ පින්තූරේ letter එක ලියන්න picture against each sentence. against කියන්නේ ඉදිරියෙන් each sentence හැම වාක්‍යයක්ම ඉදිරියෙන් මේ දීලා තියෙන අකුර ලියන්න කියන එකයි අදහස. අපි බලමු දැන් මේ වගේ එකක් මුලින්ම මොනවටද කියන්නේ කියලා. දැන් මේක නම් අපිට හරිම ලේසි. no parking නේද? පාරවල් ඕන තරම් තියෙනව නේද? මේක තියෙන crossing එකක්. මේ wash කරනවා. බලමු මොකද්ද මේ අපිට දීලා තියෙන sentence එක අපි තාම බැලුවේ නෑනේ. මේක නම් තියෙන dustbin එකක් නේද? do not litter. තැන් වල දාන්න එපා. ඒකේ මේටරම දාන්න කියන එක අදහසකුත් තියෙනවා. ඒ වගේම කොයිවත් කුණු දාන්න එපා කියන අදහසක් තියෙනවා. දැන් මෙතන තියෙනවා විශේෂම එකක් නේද? බලමු මොකද්ද කියලා. මේ තියෙන seat belt are for everyone. seat belt තියෙන හැමෝටම දාගන්න තමයි කියන අදහස ඔය කියන්නේ. නේ? අපි බලමු මේ වාක්‍යයත් එක්ක ගලප ගන්න. දැන් මේකේ පළවෙනි වාක්‍යය තියෙන you must not park vehicle here. දැන් ඔබට තේරෙනවනේ මේක මොකද්ද කියලා කියනකොටම නේද? you must not park vehicle here. ඉතින් අපිට ඒකෙදි ගලප ගන්න පුළුවන්. ඇත්තටම මේ පින්තූරෙන් අපිට මොකද්ද කියලා බලමු ගැලපෙන පින්තූරේ. හොඳයි අපි බලමු දැන් ඔය කියන එක you must not park කිව්වහම ඉතින් අපිට කෙලින්ම තේරෙනව නේද? එතකොට ඒකට අපි C කියන එක තමයි යොදන්න ඕන. C කියන එක යදුවනම් හරි. C කියන එක තමයි යොදන්න ඕන. ඊට පස්සේ අපිට තියෙනවා you must fasten your seat belt.
අර සීට් බෙල්ට් තියෙන පින්තූරي දන්නවනේ නේද? අපි ඒක A වල තියෙනවා. ඒක අපිට යොදන්න පුළුවන් A කියලා. ඒ වගේම ඊළඟට තියෙනවා you must cross the road at the zebra crossing. ඒ පින්තූරේ මතකයිනේ පුතාලට පොත බැලුවාම ඒක තියෙන්නේ E වල. ඒ වගේම you must wash your hands before meals තේරෙනව නේද? ඔබ wash කරන්න ඕන ඔබේ hands before meal කෑම වේල් වලට ඉස්සෙල්ලා. ඒක B එක විදිහට තියෙනවා. you must not litter the street. street කියන්නේ වීදි. litter කියන්නේ කුණු. එහෙම ඒ දානවට you must not ඔබ එහෙම නොකළ යුතුයි කියන එකයි කියන්නේ. ඉතින් ඒකට ගැලපෙන්නේ D කියන උත්තරේ. ඉතින් මේන් අපිට හොඳටම තේරෙනවා මේක ඉතාම පහසුවෙන් කරන්න පුළුවන් එකක්. බලමු අපි දැන් ඊළඟ මේ pictures දෙකේ මොකද්ද දීලා තියෙන්නේ කියලා. අපි බලමු දෙවෙනි එක මොකද්ද කියලා ප්‍රශ්නේ. fill in the blanks with must or must not. එහෙම නැත්නම් mustn't. මේක මේ කෙටි කරලා තියෙන්නේ. mustn't කියන්නේ must not කියන එකමයි. must කියන්නේ යුතු කියන අදහස. ඒතකොට යුතු නෑ කියන අදහසින් තමයි තියෙන්නේ. මේ picture එකේ තියෙනවා මෙතන swimming pool එකක් තියෙනවා. මෙතන library එකක් තියෙනවා නේද? අපි බලමු ඊට ගැලපෙන උත්තර මොනවද කියලා. you eat or drink. අන්න. ඔබ eat or drink. ඒතර must හරි must not හරි තමයි යොදන්න ඕන. eat කියන්නේ කන්න හෝ බොන්න. කනෝ බොනෝ වැඩ කරන්නේ නෑනේ. නේද? අපි ඉතින් මේකම උත්තරේ කියමු නේද? you must not eat or drink. මෙන්න මේ ලයිබ්‍රරි එකේදී අපිව කරන්න අරකනේ නේද? ඊට තියෙනවා you return the books on time. ඔබ return කියන්නේ ආපසු දෙන්න ඕනලු books on time. එතකොට you must කියන එකනේ ගැලපෙන්නේ නේද? ඔබ එසේ කළ යුතුයි කියන එකනේ. ආපහු දිය යුතුයි කියන එකනේ. යුතු නෑ කියන එක කියන්නේ නෑනේ. ඒ වගේම you handle the books with care. ඔබ you must handle the books with care. care කියන්නේ පරිස්සමින්. handle කරනවා කියන්නේ හසුරවනවා, පාවිච්චි කරනවා කියන අදහසයි. you must handle the book with care. ඒක ඔයගලන්ට දාන්න පුළුවන් නේද? you scribble on the books. scribble කියන්නේ කුරුටු ගන්නවා මොන හරි ලියනවට නේද? එතකොට ඒකට ගැලපෙන්නේ must not කියන එක. you mustn't scribble the books. එතකොට must not කියන එක කියන්නේ mustn't කියන එක. එතකොට swimming pool එක නම් මොකද්ද කරන්න ඕන කියලා බලමු අපි. you wear a swimming costume. costume කියන්නේ ඇඳුම්. swimming kit එකක් අඳින්න ඕන කියන එකයි ඔය කියන්නේ. ඒතර you must wear කියන අඳිනවට එහෙම නැත්නම් පළ දිනවට you must wear a swimming costume. බලමු ඊළඟ මොකක්ද කියලා. you run. swimming pool එක run කරන්න ගියොත් දන්නවනේ වැටුනොත් මොකද වෙන්නේ කියලා නේද? මුණකට සමතලා වෙලා යන එක වෙනව නේද? ඒ නිසා you mustn't run. ඔබ දීවිය යුතු නැහැ කියන එකයි. you obey the lifeguards. lifeguard ජීවිත ආරක්ෂකයන්ට ඔබ obey වෙන්න ඕන. obey කියන්නේ කීකරු වෙන්න ඕන. ඒ කියන්නේ ඒගොල්ලෝ කියන advice අහන්න ඕන. එතකොට you must කියන එකයි ගැලපෙන්නේ නේ. you mustn't නෙමෙයි you must. you push your friends into the water. නියමයි නේද කතාව. you push කියන්නේ තල්ලු කරන්න ඕනලු. your friends ඔබේ යාළුවන්ව into the water වතුරට තල්ලු කරන්න ඕනලු. swimming pool එකේ වුණත් තල්ලු කරන එක අතිශය භයානකයි. මොකද සමහර ඉන්න යාළුවන්ට පීනන්න බැරුව තිබුණොත් එහෙනම් මොකද වෙන්නේ නේද? in the you mustn't ඔබ කල යුතු නෑ push your friends into the water. ලේසි නේද? ඒක අමාරු නෑනේ. දුවේ පුතේ අපි තුන්වෙනි ප්‍රශ්නේ බලමු. match the information in column A with the column B. අපිට මෙන්න මෙහෙම තොරතුරු වගේක් තියෙනවා. මෙන්න මේකේ තියෙන තොරතුරු මේවත් එක මැච් කරන්න තියෙනවා. අපි බලමු මේක කියන්නේ. there are many beautiful t-shirt in the shop but they are too big for me. ගොඩක් ලස්සන t-shirt වගේක් තියෙනවලු shop එකේ but they are too big for me. ඒවා මට ටිකක් ලොකුලු. ඉතින් එහෙමනම් අපි බලමු මෙතනින් ගැලපෙන්නේ මොකක්ද කියලා. මෙන්න මෙතන උත්තරයක් තියෙනව නේද? you shouldn't buy them. ඉතින් ඔයගොල්ලෝ ඒව ගන්න ඕනේ නැහැ ලොකු නේද? why don't you try at another shop. ඉතින් වෙන shop එකකට ගිහලා try කරන්නකෝ. ඉතින් අපිට එකට D ගැලපෙනවා. මම එක්සරේම කළා කියෝකේ නැතු වෙලා යන නිසා. I went to bed last night. I went to bed late last night. මම ඇඳට ගියේ late වෙලාලු last night. Today I woke up late. අද නැගිට්ටෙත් පරක්කු වෙලා. It is 7:15 now. I might be late for school. අනේ මම ඉස්කෝලේට late වෙන්නේ. දැන් මං 7යි කාලයිනේ. 7යි කාලේ නැගිටලා ඉස්කෝලේ යන්න පුළුවන් නේද? එයින්ද ඉතින් මෙතනින් ගැලපෙන ඒක ඕනනම් ගන්න පුළුවන්. You should hire a 3-wheeler කියන එකත් ගැලපෙනවා. හැබැයි බලමු ඒක වෙන එකකට ඊට වැඩි ගැලපුණොත් එහෙම නේද? You should help him.
ඒ නිසා අයි කියලා කියනකොට එනම් ඔබ ඔහුට උදව් කරන්න ඕන කියන අදහස අපිට ගන්න පුළුවන් මෙතන. මෙතන තියෙන උත්තරත් එක්ක B කියන එක. The box is too heavy. අනේ box එක නම් හරි බරයි. My brother can't carry it. මගේ සහෝදරයාට carry කියන්නේ රැගෙන යන්න can't බෑ ඒක. ඔය can කියන එක මතකයිනේ නේද? අපි ඉගෙන ගත්ත can කියන පුළුවන්. ඒතර can't කියන්නේ බෑ. ඒකයි අරයි යන්න බෑ. එහෙමනම් you should hire a 3-wheeler. ඔබ hire එකට ගත්තා නම් හරිනේ 3-wheel එකක්. ඒක තමයි උත්තරේ එන්න ඕන. 3ට A. I am very tired after the scouting trip. අනේ මට හරි මහන්සි scouting trip එකෙන් පස්සේ. scouting trip කියන්නේ බාලදක්ෂ trip එකෙන් පස්සේ. ඉතින් මහන්සි නම් මොකද්ද කරන්න ඕන? You should rest. ඔබ යුතුයි rest කළ යුතුයි. must නෙමෙයි දාලා තියෙන්නේ should කියලා නේද? අර must වගේ ප්‍රබල අදහසක් නෙමෙයි. ඉතින් ඔබ rest කරා නම් හරිනේ කියන එක ඔය කියන්නේ. I have no time to do my homework. මට වෙලා නැහැනේ මගේ ගෙදර වැඩ කරන්න. I like to watch cartoon. මං ආසයි කාටුන් බලන්න. I watch TV nearly 2 hours a day. හොඳ ළමෙක් වගේ නේද? එහෙම නේද? මම බලනවලු TV nearly 2 hours a day. පැය දෙකක් විතරම දවසකට. එමනම් අපිට ඉතුරු වෙලා තියෙන්නේ මේක විතරයි. You shouldn't watch. ඔබ බැලිය යුතු නෑ TV so much. ඒ තරම්. Think about your studies too. හිතන්නකෝ about ගැන your studies too. ඔබගේ අධ්‍යයන කටයුතු ගැනත් හිතන්න ඕන. අල්තයන් නෙමෙයි තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේක හොඳට තේරුණා කියලා. එච්චර අමාරු කාර්යයක් නෙමෙයි. මම හින්දම හරිනම් මේ මං කියන විදිහටම කියවගෙන ගිහිල්ලා පේලියටම කරන්න ඕමනාවක් නැහැ. Tamanට ලේසි එක මුලින් තෝරගෙන ඒක කරන්න. ඒතකොට බැරි එකක් තිබුණොත් ඉතුරු වෙලා තියෙන බැරි එකයි බොහෝ වෙලාවට මැච් වෙන්න ඉඩ තියෙනවා. අනිත් ටික හරියට කරලා තිබුණොත්. එවනම් මම මේ පාඩම අවසන් කරනවා මෙතනින්. ඔබගේ මිතුරන්ටත් කියන්න මේ පාඩම් මම 6 ශ්‍රේණියේ සිටම 11 වන ශ්‍රේණිය දක්වා සියලු පන්තිවල සියලු පාඩම් මේ විදිහට උගන්වනවා. ඔබ යාළුවන්ටත් මේ පණිවිඩය රැගෙන යන්න. ඔබ මේක හොඳට ස්ටඩි කරන්න. All the best all of you. I know you told your friend you're not okay. And tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to gray as you fade away.